නමුත් ඒක ලේසි නෑ. ඒක විශේෂයෙන්ම අපි පැවිද්දෝ දන්නවා ඒක ලේසි වැඩක් නෙවෙයි. ඒ නිසා ඒක ගැන විස්තර කරන ගෞරවයෙන් තමයි විස්තර කරන්නේ W.S. කරුණරත්න මහත්තයා. එයා පෙරදෙන විශ්වවිද්‍යාලයේ හිටපු දර්ශනාංශයේ හිටපු මහාචාර්ය වෙලා හිටියා. එයා හරිම ගෞරවයෙන් සංඝයාට කතා කරනවා. හැබැයි උදේ ඉඳලා හැන්ද වෙනකන් බීලා ඉන්නේ. උත්තරම අන්තිමම කුශාග්‍ර බුද්ධිමත්. මීරිකම ඡන්දෙත් ඉල්ලුවා. UNP එකේ. එයා කියලා තියෙනවා සීලවා හෝති න සීලමයෝ. මේ සීලෙන් හටගත්ත උපරිම සීලයක් හිතන්න යන්න එපා. හැබැයි අදට වැඩිය හිත සීලේ රකින්නවා කියන තැනට එන්න. යනව බලනකොට ශාක්‍ය සිංහත පැටවු ටික තමයි අපේ සංඝයා කියන්නේ කියලා පුදුමාකාර ගෞරවයෙන් හිතන විදියට වික්ෂෝගේ උරුමය කියලා පුංචි පොතක සඳහන් කරලා තියෙන එක පැයයි කතා කරන්නේ. කරුණ 64ක් කියනවා වික්ෂෝගේ තෙද. වික්ෂෝ කොහොමද සිංහ පැටියෙක් වෙන්නේ කියලා. ඒකල එයා පැවිදිලා නැහැ. නමුත් ඒකෙන් කියන්නේ සීලමයෝ සීලවා හෝති. මේ සීලේ ගැන ගෞරව කරමින් හොඳ ආචාර්ය පරම්පරාව කරමින් ටික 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 දිනුනේ. හැබැයි සීලමය වෙන්න එපා. ශිලාමය ස්වර්ණමය වගේ සීලෙන් හට ගන්න බෑ. සීලේ දෙයක් හටගන්නේ හටගත්ත දේවල් සිල්වන්ත කරන එක විතරයි කරන්නේ. ඉතින් මම හිතනවා ඊයේ අපි අනුගාිත සූත්‍රයත් ඒ වගේම සීලය පිළිබඳව විස්තර ටිකක් අපි කතා කරා. ඒ කියන්නේ අපි පාදම හදාගත්තා ලා උසකොඩ නැගිල්ලක් හදන්න ඕන කරන ඒ බේස්මන්ට් එක එහෙම නැත්නම් ෆවුන්ඩේෂන් එක එහෙම නැත්නම් අඩිතාලම සකස් කරයි කියලා අපි හිතමුකෝ දන්න ප්‍රමාණය. අපිට පුළුවන් අද ඒ නිසා ඒ අදි සීල සික්ඛා කියන එක පිළිබඳව අපි යම් ප්‍රමාණයකට සාකච්ඡා කරා කියන මූලධර්ම මේ නැත්තම් සුතමේ පදනමේ ඉඳගෙන අපි කොහොමද ඒකෙන් අදි චිත්ත සික්ඛාවකට යන්නේ, අපි කොහොමද අදි ප්‍රඥා ශික්ෂාවකට යන්නේ කිය. ඉතින් එතකොට යම් කෙනෙක් සීලය සමාදන් වුණාට පස්සේ අර සීලවා හෝති කියන වගේ සිල්වන්ත වෙන්න කටයුතු කරනකොට ඒක ඉතින් සාමාන්‍ය එදිනදා ගෘහස්ත ජීවිතේ නෙවෙයිනේ. ගේසිත ප්‍රේමෙත් නැහැ, ගේසිත දේවල් නැහැ, තියෙන්නේ නෙක්ඛම්මසිත. නික්මෙච්ච කෙනෙකුට තියෙන දේ. ඉතින් ඒක ටිකක් කටුකරෝ සමයි. කිවල් දොරල් වගේ සුකෝපභෝගී යාන බහන කාන්තාවන් මුදල් හදල් කිවල් දොරල් මොකක්වත් නැහැ. කවුරු හරි දෙන චීවර පින්නපාත සේනාසන ගිලම්පත සිව්පසෙන් යැපෙන්න ඕනේ. ඒක උපසම්පදා මාලිකේදීම කරණීය අකරණීයට කියලා දෙනවා. ඉතින් ඒ නිසා ඒක ටිකක් දුෂ්කරයි. නම් සර්වඥාන්සේ ඇයි එහෙමනම් මේ දුෂ්කර දෙයක් ඇති කරලා පැවිද්දක් ඇති කරලා මේක ඇති කරේ? ඒගොල්ලන්ට අනිවාර්යයෙන්ම නයිසර්ගියෙම ලැබෙන වාසි ටිකක් තියෙනවා. අපි ඒවට සාමාන්‍ය ඵල කියලා කියනවා. ඒක තමයි සාමාන්‍ය ඵල සූත්‍රය. ඉතාම දිග සූත්‍රයක්. ඒක සඳහන් කරලා තියෙනවා පැවිද්දෙකුට ලැබෙන ශ්‍රමණ ඵල. ඉතින් ඒක අපි දන්නවනේ බුද්ධ ශාසනය විතරක් නෙවෙයි අනික් ශාසනවලත් ඉන්නවා මේ ජීවිතේ සම්පූර්ණයෙන්ම ඒ වගේ සාමේ දේවගතිවරු වෙලා එහෙම නැත්නම් ආගමික නායක වෙලා ගත කරන අපි ඒගොල්ලෝ පූජක කියන මිසක පූජ්‍ය පක්ෂයට දාන්නේ නැහැ. ඒවල පූජකයන් වශයෙන් ගත කරනවා. නමුත් මේක පූජ්‍ය පක්ෂය. එතන තියෙන වෙනස තමයි මේ අතෝ සමාදාය සික්කත සික්කාපදේසු. තමා විශ්ින් ඉල්ලගෙන ශිල්පද ටිකක් රකින්නෝ. ඇයි ශිල්පද රකින්නේ ඔක දුෂ්කර නම්? ඇයි ශිල්පද රකින්නේ ඔක අරණ්‍ය වාසී අමාරු නම්? ඇයි මානකම් කරන්නේ ඒක කටුකෝලක් නම්? ඇයි සරුවචන් වහන්සේ වගේ ලෝකහිතකාමී උත්පෙන් වහන්සේ නමක් මේක ඇති කරේ? බුදුරජාණන්සේ දන්නවා පැවිද්දෙන් අපිට අනිවාර්යයෙන්ම හම්බෙන ශ්‍රමණ ඵල ටිකක් තියෙනවා. සාමාන්‍ය ඵල. ඉතින් ඒක තමයි මේ සීලවිසුද්ධි යාවදේව චිත්තවිසුද්ධත්තාය. යම් කෙනෙක්ගේ සීලයේ විසුද්ධි වෙනවා නම් එයාට චේතනා කරන්නේ නැතුව හිතේ පිරිසුදුකමක් ඇති වෙනවා. සත්ත්වවිසුද්ධිය වල ඉස්සල්ලාම තියෙන සීලවිසුද්ධිය. ඒකට කැප වෙන්න ඕනේ. ඒකට ඇප වෙන්න ඕනේ. ඒකට ඉල්ලලා ගන්න ඕනේ. ඒක නිකන් ලෝගුවක් අරන් කරේ දා ගන්නවා වගේ. දැන් මට පස්සේ මොකද වෙන්නේ? අපිට අව්වැසි වලින් සීම අරසාවක් ලැබෙනවා. කුඹුවංගෙන් දලබුවංගෙන් අරසාවක් ලැබෙනවා. ඒ වගේ ඒ සීලයම අවිපටිචාරත්ථය ආනන්ද කුසලානි සීලානි. හිතේ විපිලිසරකමක් තියෙන්න බෑ. හිතේ විපිලිසරකමක් තියෙනවනම් ඒකට අනිවාර්යයෙන්ම හේතුව බයක්. බයට හේතුව කාට හරිකින් ගෙඩියක් දීලා. බය කියන්නේම අපි කාට හරි දීපු ගිනි ගෙඩියක් නැත්නම් විතික්‍රමණයක්. විතික්‍රමණය විතික්‍රමණය කියලා කියන උල්ලංඝනයක් වෙලා තිනවා. එහෙමනම් ඒක නොදැනී වෙන්න බෑ. ඒකට උගුරට රබේත් කරන්න බෑ. ඒක ඊට පස්සේ ආපහු බඩේ biju ආගේ අබ කාපු කගේ මොලේ දනවා වගේ දිගට ක්‍රියාත්මක වෙනවා බයක්.
නමුත් අපි දන්නවා නම් මම දැන් ඉන්නේ මේ සාමාන්‍ය ගිහියෝ වගේ සාමාන්‍ය අපරාධ කර කෙනෙකුගේ බයක කියලා අපිට ආපහු යන්න පුළුවන්. කියලා බලන්න පුළුවන් බුදුජානන්සේගේ ධර්ම પરම්පරාව පෙන්ලා දීලා තියෙන මෙතන ආතන්න හේතුව සීලෙ වෙන්න පුළුවන්. සීලෙ විතරක්ම නන් නෙවෙයි. සීලය නම් ඔය ටික ප්‍රියම් කරන හැටි තමයි විනය කියලා කියන්නේ. අපි ඇතින් සීලෙ වැරදිලා තියෙනවනේ ඒක මේ අපි අමෝරාවෙන් මේ අම්මා පයිපයි කියද්දි ගිහිල්ලා බාරගත් එකක් නේ. බාරරන වැරදිලා තියෙනවනම් ආය අම්මලා අපලගාවට ගිහිල්ලා ආන්න එපා මයිලක සීලෙ ගන්න කරන්න දෙයක් නැහැ කියලා. ඒක ඕක තමයි කිව්වේ යන්න එපයි කියලා. උඹ හිටියානම් ගෙදර රැට කාලා බුදිය ගන්නවනේ. දැන් ඔය ගියේ පඬිතුකමට මහාන වෙලා උඩින් ඉන්නම් කියලා. කෝ. උඹලට අපිට වැඩි දුක් කරදරේ. අපි යන්නේ බුදු ආන්තර ගාව. එහෙම නැත්නම් උපාලි මහරහතන් වහන්සේ ගාවට. උපාලි මහරහතන් වහන්සේ ඉඳලා අද දක්වාම එන પરම්පරාව උපසම්පදා සාතිකේ ලියලා ඇති. උපාලි දාසකෝචේ වාදි වශයෙන් ඒ එක එකන එක එකන ගුරු ඇසුරෙන් අපි ළඟට ඇවිල්ලා තියෙන પરම්පරාව ගිහිලා කියන්න මෙන්න මේකයි ප්‍රශ්න කියලා උත්තර දෙන්න බැරි වෙන්නේ නැහැ. අපිට ඒ තරම් ওই උදාර තේරවාදයක් තියෙනවා. ඉතින් ඒකෙන් බලන්න පුළුවන් ඒ විපලිසරකම විපටිහාරි කියලා කියන්නේ. විපලිසරකම එනවනම් ඒ කෙනාට එක තැනක ඉන්න බෑ. ඒ දිනාගේ කාය දරත එහෙම නැත්නම් කාය සංස්කාරයන්ගේ විපල්ලාස ඇති වෙනවා චිත්ත විපල්ලාස වෙනවා මේ වගේම ඒක නිසා වචනය කැඩි කැඩි ඇහි වෙන්නේ හිත එක දිගට පවතින්නේ නැහැ ඉතින් ඒකට උත්තරේ හොයන්න තේරවාදයේ තරම් ලස්සන පසුබිමක් සහ උත්තර කොහොක්වත් නැහැ ඒ නිසා ලෝකෙ මෙතෙක් අසුචිචි සෑම අපරාධයක්ම සෑම ලිංගික අපරාධ කායික අපරාධ සියල්ලම විනය පොතේ සඳහා. ඒ හැම එකක්ම කලින් වෙච්ච දෙයක්. සමහරට මගේ ජීවිතේටම මේටි පෙර ආත්මවල වෙච්ච එකක් වෙන්න පුළුවන්. නමුත් ඒක දවසකවත් අපිට උත්තරයක් තිබුණේ නැහැ. දැන් අපි ඉන්නේ බුද්ධ ශාසනයක අපිට වෙච්ච වැරද්ද මේකයි කියලා කියන්න පුළුවන් නම් නැත්නම් ආපත්‍ය දේශනා කරන්න පුළුවන් නම් පාප උච්චාරණය කරන්න පුළුවන් නම් හේලිදරවක් කරන්න පුළුවන් නම් උත්තරේ බොහොම ලේසියි. ඉතින් ඒකේ තියෙන වැදගත්ම දේ තමයි අපි මේ චිත්තවිසුද්ධියට යන්නේ ඉස්සෙල්ලා මතක් කරන්නේ ලිදේ මොකද්ද කියලා අල්ලගන්න එක. ඒකට අපි කියනවා රෝග නිర్ణය කියලා ඩයග්නොසිස් කියලා කියනවා. දැන් ලංකාවේ ඉන්නවනේ වෛද්‍යවරු සහ විශේෂඥ වෛද්‍යවරු කියලා ಜಾති දෙකක්. විශේෂඥ වෛද්‍යර ගාට කලින් යන්න ඕනේ, අපොයින්ට්මන්ට් එකක් දාන්න ඕනේ, සල්ලි දෙන්න ඕනේ. එයා කරන්නේ රෝග නිర్ణය විතරයි. දැන් අපි ඉන්න විශේෂඥ වෛද්‍යවරු නම් බේතුත් දෙනවා. එයා රෝගේ නිర్ణය කරා නම් ෆාමසික ඉන්න මනසට පුළුවන් බේත කියයි. සාමාන්‍ය ඩිග්‍රී ගත්තේ MBBS කරනත් කරතයි. MBBS එක ගත්ත නැත්නම් සාමාන්‍ය යුනිවර්සිටි ඩිග්‍රී ගත්ත එකනට රෝග නිర్ణය එච්චර දක්ෂකම් නැහැ. එයා ගොඩාක් ප්‍රශ්න කරනවා ලෙඩාගෙන්. අහලා ආලා තමයි දැනගන්නේ මේක පිළිකාවක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මානසික අසහනයක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් කයි උපදිනකොටම තියුන ලෙඩක් වෙන්න පුළුවන්. ආවේනික දෙයක්. එහෙම නැත්නම් ඇවතුම් පැවතුම් වල ලෙඩක් කියලා. නමුත් ඒක අඳුන ගන්නකොට දෙදේ මේකයි කියලා අඳුන ගන්නකොට දෙදේ ඉවරයි. ඒක තමයි බුදුරජාණන්සේ හොයාගත්ත වැදගත්ම දේ. තමන්ගේ ලෙඩේ මොකද්ද කියලා දන්න කෙනාට පිළිතුරු අමාරු නෑ, උත්තර අමාරු නෑ. හැබැයි අරක හෙලිදරව්වයි අපේ ප්‍රශ්න තියෙන්නේ. ඒක නිර්ණය කර ගැනීමයි. ලෙඩේ මොකද්ද කියලා අල්ල ගැනීම. ඒක සමහර විටක මේ ආත්මෙදීම අපි කරපු යම් යම් ඇබ්බැහි සහ පුරුදු නිසා වෙන්න පුළුවන් අපි වට නිකන් සංස්කාර කියන නම දාමුකෝ. සමහර විටක ගිය ආත්මෙන් ගෙන ආපුවා. මේ ආත්මෙ අපි කොච්චර සාධාරණ විනයගරුක යුක්තිගරුක ජීවිතයක් ගත කරත් පෙර ආත්මලින් ගෙන ආපු අකුසල කර්ම නිසා අපට නානා ප්‍රකාර ප්‍රශ්න මතුවෙනවා. මොග්ගල්ලාන ස්වාමීන් වහන්සේගේ අවසාන වෙනකොට තැලුම් කණ්ඩ සිද්ධ වුණා ඇඟේ ඇට බත්තට තරම් වෙනකම්. සරුවච්චන් වහන්සේටත් අවසාන භවයේ ලෙඩ රෝග 12ක් හැදුනා. ඒ මේ ආත්මික කරපු නිසායි වනේවෙන්නේ. ඒව උනේ අරගෙන අපු ආශියංශ ධර්ම නිසා. ඉතින් ඒ නිසා අපි කවුරු හරි වැරද්දක් කළා ඒ මනුස්සට ඇඟිලි දෙක කළොත් මේ සීලෙ නැති නිසායි කියලා කිව්වට ඒ මනුස්සය අහිංසක වෙන්න පුළුවන්. එයාට කියලා දුන්නොත් සීලෙ තමයි ප්‍රශ්නේ. හැබැයි මේක විසඳන ක්‍රමයක් තියෙනවා පුතෝ. විසඳන්නේ ඒ ශික්ෂාපද සමාදන් වෙලා රකින්න. එතකොට තමන්ට ලැබෙන ලාභේ තමයි අර හිතේ බැඳගෙන තිබුණු තමන්ට දෙස් දෙන ගතිය. අත්තානුවාද බය නැතුව නැත්තම් අඩු වෙලා ඒ විපිලිසරකම වෙනුවට වික්ත ප්‍රතිබල බවක් එනවා.
ඕනේ සංඝ සභාවකට ඕනේ බ්‍රහ්ම සභාවකට ඕනේ දේව සභාවකට ඕනේ රාජ සභාවකට යන්න පුළුවන්. උඹ තමන් දන්නවා මයිලඟ තියෙන මගේ සීලය කියලා. ඉතින් ඒක නිසයි මේ සංඝ වේද ගුරු ගොවිකම් කරු කියලා අපේ ප්‍රශ්නේ පහ බලවේගයක් හදලා උඩින්ම සංඝයා තියලා තියෙන්නේ. මහාන කමෙන්ම යැත්තන්ට ඕනේ තැනකට යනකොට මුල් තැන ලැබෙනවා. ලැබුණට ඒ අර සිල් රකින්න ඇති කෙනා පැකිලෙනවා. එයාට වික්ත නැහැ යා ප්‍රතිබල නැහැ. ඒක ගණ්ඩ විවිධ ක්‍රම තියෙනවා. පත්‍ර වාර්තාවේ වෙන්නගෙන ලයිට් දාගෙන කැමරා අහි කරගෙන නැටුවට බොක්කේ විජුනේ බඩේ ඔළුවේ අබ කාපු ගතිය තියෙනවානේ. ඊට වැඩි හරි වෙනස් හරි අහිංසක ගතියක් තියෙනවා. ඒ සිල්පදය කැඩිච්ච එක දැනගෙන ඒක පිළියම් කරලා හෝ නැත්නම් සිල්පද කඩන්නේ නැතුව ඉන්නවනම් ඒක කෙලින්ම චිත්ත විසුද්ධිය ඇති කරනවා.